ආයුබෝවන් ඔයගොල්ලන් හැමදෙනාටම. ඉතින් ඔයගොල්ලන් හැමෝටම කවුරුන් හරි සුරතලෙක් ඇති. ඉතින් ඒ සුරතලා සුනකෙක් නම් එහෙම නැත්නම් බල්ලෙක් නම් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම බලන්න. මොකද මේ සඳහන් කරන ආහාර වර්ග 6 ඔයගොල්ලන්ගේ සුනකයාට ලබා දුන්නොත් එම ඔයගොල්ලන්ගේ සුනකයා මරණයට පවා පත්වන්නට පුළුවන්. ඉතින් අපි බලමු ඒ මොනවාද කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් අපි ඔයගලන්ට ආරාධනා කරනවා අපිව තවමත් subscribe කරලා නැත්නම් අපිව subscribe කරන්න කියලා. අංක 1 chocolate. ගොඩක් වෙලාවට මේක සුපභෝගී ආහාරයක් විදිහට හඳුන්වනවා. ගොඩක් දෙනෙක් chocolate කන ප්‍රියයි. ඉතින් Tamanට තියෙන සුරතලාට තියෙන ආදරය නිසාම සමහර විට සුරතලාට chocolate දෙනවා වෙන්නට පුළුවන්. නමුත් සුනකයන්ට කිසිම විදිහකින්ම chocolate ලබා දෙන්න හොඳ නැහැ. මොකද සුනක සිරුරේ ජීර්ණය වෙන්නේ නැති රසායනික සංඝටක සහ සීනි මෙහි අන්තර්ගත වෙනවා. මේ නිසා සුනකයාට පාචනය, වමනය, උදරගත වේදනා ඇති වෙන්න පුළුවන්. කාලයක් ගත වීමත් සමග අභ්‍යන්තර රුධිර ගැලවීම වගේම හෘදයාබාධ පවා ඇති වෙන්නට පුළුවන්. අංක 2 අලිගැට පෙර. පර්සන් නැමැති විෂ ද්‍රව්‍ය මෙහි අඩංගු වෙනවා. මේ මිනිස් සිරුරට අහිතකර නොවුනත් සුනකයන්ගේ පෙනහළු වලට ඊටමත්ම අහිතකර වෙනවා. එම නිසා සුනකයන්ට හුස්ම ගැනීමට පවා අපහසුයි, මරණය පවා සිදු වෙන්නට පුළුවන්. මිදි සහ වියලි මිදි. සුනකයන්ට මෙම ද්‍රව්‍ය විෂ වෙන්නට පුළුවන්. මේ නිසා වකුගඩු වලට ඔවුන්ගේ හානි වෙන්නට පුළුවන්. වමනය, පාචනය වැනි දේවල් ඇතිවීමත් අධික පීඩනය දරා ගැනීමට නොහැකිව මුත්‍රා අඩුවෙන් පිටවීම නිසා මොවුන්ට ශරීර සෞඛ්‍යයට හානි වෙලා මොවුන් මරණාසන්නයට පවා පත්වීමට හැකියාව තිබෙනවා. අංක 4 කැෆේන් අඩංගු පාන වර්ග. තේ, කෝපි වර්ග සුනකයන්ගේ ස්නායු පද්ධතියට හානි කරයි. හෘද ස්පන්දනයේ වේගය වැඩි වෙලා හෘදයාබාධ තත්ත්ව පවා ඇති වෙන්නට පුළුවන්. පෙනහළු වල ආසාදන ඒ වගේම පෙනහළු අවහිරතා ඇති වෙන්නට පුළුවන්. මේ නිසා ඔවුන් රෝගාබාධ වලට ලක් වෙන්නට හැකියාව තියෙනවා. අංක 5 දත් බෙහෙත්, chewing gum සහ පැණි රස ටොෆි වර්ග. මේ අඩංගු අධික සීනි ප්‍රමාණය සුනකයින්ගේ සිරුරට ඉතාමත්ම අහිතකරයි. මේ නිසා රුධිරයේ සීනි මට්ටම ඉහළ ගොස් අක්මාවට පවා හානි වීමට සිදුවිය හැකියි. මිනිසුන් භාවිතා කරන දත් බෙහෙත් කිසිම විදියකින් සුනකයින්ගේ දත් මැදීමට භාවිතා කරන්න හොඳ නැහැ. ඉතින් මේ දේවල් ඔබ විශේෂයෙන්ම මතක තබා ගන්නට ඕනේ. ඔබ කෙතරම් ඔවුන්ට දැඩිසේ ආදරය කරත් ඔබ පාවිච්චි කරන දත් බෙහෙත් ඔවුන්ට ශරීරයට හිත කරවන්නේ නැහැ. අංක 6 ඇල්කොහොල්. ඇල්කොහොල් සුළුම ප්‍රමාණයකින්වත් සුනකයන්ට ලබා දිය නොකළ යුතුයි. මොකද ඒ නිසා මරණය පවා ඔවුන්ගේ සිදු වෙන්නට පුළුවන්. ඉතින් වීඩියෝ එක තුලින් ඔයගොල්ලෝ වටිනා යමක් දැනගත්තා නම් මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ලයික් කරන්න. ඒ වගේම ඔයගොල්ලන්ගේ අදහසත් අපිට කමෙන්ට් කරන්න. තවමත් අපිව subscribe කරලා නැත්නම් මේ වගේ වටිනා තොරතුරු නිරන්තරයෙන්ම නරඹන්න අපිව subscribe කරන්න. ඔයගොල්ලන් හැමෝටම ස්තුතියි.